Guru FM. What did I? பாட்டிரோல் ரசிக ரசிகாவியன்கே சித் அமந்தானந்தேட்ட பத்கரமின் திராசய பீதிய குத்துஹலே ரகாத் எங்க கிலி போலாயன சங்கீத ரசையின் பிரி மாஸ்டர் சரிகம கண்ணாகே சங்கீத அசப்புவ இத்தன் சிட்ட அப்ப குசகி நினிவனா கொங் ரஜுனே நுபமா பண்ணமென் ரக்கினா दारुए कुसे नंब सुरकी मी समदा हर नोए निमी किसीदा गंग रजुनी माँ गंग रजुनी माँ गंग रजुनी मेनो संगीत ये मटक ताकले यंग आया ये मगो हरी सेद हरी ये तमहारी नी बोला मामा एक ही हुए सिंधु आ ගොන් රජුනේ කියලා කිව්වේ මෝ ආපු හැටි ගුලප් වෙලා ඇත්තමයි මට වුනේ නිකන් ආදරේ මට අඬ ගන්නවා වගේ වන් තමන්නේ මන් දැන් ආවනේ මේ සංගීත අයියේ ඇයි මං අලු සින්දුවක් කළා පොඩක් ආපංකෝ ඈ මේක අයියේ ආදරේ වියරු වැඩනු පරාජිත පෙම්වතෙක් සිය නිකලල් අකලංක ප්‍රේමයේ වෙනුවෙන් ගායනා කරන මරාගෙන මැරෙන විරාගීතයක් වන් මොකද්ද මොකද්ද මරාගෙන මැරෙන විරාගීතයක් ඈ අයියේ සින්දුව පටන් ගන්න මෙන්න මෙහෙම ඈ Bura bura nagina gini del hada dawa alukala oba wenuen so dukkandulal pavayai gala oba gana matakaya netukandulal unai rediwa me bavaye de mage nounat matu bavaye mage oya කොහමද සංගීතයියේ උඹට ඇඬුණානේ ඇත්ත කියන් ඇඬුණානේ අනේ අම්මේ රත්තරන් මල්ලියේ රත්තරන් අයියේ මොකද වෙලාවට ඒ සින්දුව නැවැත්තුවේ ඇයි අම්මපයකෝ මගේ පපුව හිර කරන්න ගත්ත මල්ලි ඒකනේ මං උඹට කිව්වේ මගේ ඒ ගීත සාහිත්‍ය සංවේදී අයට හදවතට උහුල ගන්න අමාරුයි වන් මගුල යකෝ මගේ ගීත සාහිත්‍යයි උඩුබිරිල්ලයි දෙක එකට සෙට් වුණාම උහුලන්න බැරි කන්බරේට බල මේක නම් වතාගෙන අපු කරුණයක් අම්මපා උරා සොණ්ඩේ උඩුමාලේ සංගවි දංගෙඩියට පාවි එද්දී දොරදෙටුවේ ගිරි කුලකින් විදිවි පැනිකොමු පිස කෑවේලු මගේ කලාකරුවෙක් කියයි කියා ගන්න අපේ රටේ නෙමෙයි ගමේ කලාකරුවෙක් කියයි කියා ගන්න අපේ මාස්ටර් බලන්ගේ ප්‍රසිද්ධ සින්දුවට කරපු අපරාධය. මේ තමයි මම ගියාක් මේ කාගේ හරි කන් දෙකකට ගිනි කූරකින් හරි ඇනලා ඇති. මේකයි මේ ආත්මෙදි මගේ කන් දෙකට ගල් ඉන්නකින් අඳිනවා වගේ දුකක් දැනෙන්නේ මල කරුමේ. ඕනම ගීත නිර්මාණයක් කරන්න ප්‍රධාන විදි දෙකයිනේ තියෙන්නේ මොකද්ද එකක් ආදර අනික අනික විරා මම හිතවන ආදර හරි විරා හරි එකක් කියන්නේ දෙක සම්මිශ්‍රණය කරලා එකක් ගියම් බලන්න වෙනසකට වගේ ආදරය කරපු හදවත වෛරයෙන් පුරවලා ඔයා යන්න ගියා හෙට ආදරයෙන් නිමු කියලා ඔය ඉතින් බලන්නකෝ මාස්ටර් සංගීතය ගියානේ මේ උඹේ පද දෙකට මගේ වෙරි බැස්ස ගියාංග පොඩ්ඩ ඈ මේ ළමයිනේ කෝ දෙන්නම මෙහාට ආවනම් අපි අභ්‍යාසය ගෙනියලු මම කෝ එන්න දෙන්නම එන්න එන්න මේ මාස්ටර් මං හිතන්නේ දැන් ඔයා ඉන්න තත්ත්වෙ හැටියට පොඩ්ඩක් ඇහැ පියාගෙන ස්වප්න රාගය ඇල්ලුවා නම් නේද හොඳ දස්පින් මල්ලි ඈ ඔ
මම මාස්ටර්ව ඇල කරලා අර සර්පිනව මාස්ටර්ගේ ඔළුවට සෙට් කරා මල්ලි නංගිතයි ඕ අපේ මාස්ටර් දැන් මෙතන කට ඇරගෙන නිදිමරගාතෙන් සියඹලා කොටයක් මෝලක දාලා ඉරන්න වගේ ගොරවන්න ගන්න එකට වඩා කනට සනීපයි නේද අභ්‍යාසයේ යෙදෙනකෝ අර කිව්වත් ඒ දෙකම එකයිදී ඔන්න ඔය අභ්‍යාසයේ යෙදුමුනේ බං ඒකනේ කෝ ළමයි දැන් මෙහාට එන්නකො ඈ මේ ඉන්නවා ළඟ ඉන්නවා ආ ඉන්නවා නේද හරි දැන් දැන් මේකයි දැන් හරි දැන් අපි මේ සංගීතය හදාරද්දි ඔව් ඒ වගේම සංගීතෙන් රසිකයා පිනවද්දි ඔව් අපි හොඳින් මතක තියාගන්න ඕන මොකද්ද අන්නේ මතක තියාගන්න ඕන එක නම් මට මතක නෑ මාස්ටර් සංගීතය උඹට මතකයි යන් ඈ හූ කිව්වත් නොසලී ගායනා කරන්න ඕනේ හැබැයි ගල් ගැහුවොත් දුවන්න ඕනේ ඒකනේ ඒ දෙක හරි අපි තව මතක තියාගන්න ඕනේ ඒ මහා සප්ත සාගරයේ වගේ තියෙන සංගීතය ප්‍රගුණ කරනකොට රාග නිසි කලට නිසි වේලාවට ගායනා කරන්න ඕන අන්නේක තියාපො මං කියන්න කලින් උඹ කොහොමද හරියට මේ ටික කිව්වේ මාස්ටර් ආ ඔයා හැමදාම දෙකක් දාගෙන ආපුවම ඕක අපට කියනවනේ දැන් ඒක අපිට රාග වලට වඩා හොඳට කටපාඩම් හොඳට තේරිලා තියෙන්නේ ඔව් තේරුණාද කමන්නේ ආයි තේරුම් ගනිලා ඕනේ ඔව් කමන්නේ දැන් අපි ඔය රාග ගායනා නිසිරස සිද්ධ කිරීමේදී සැලකිලිමත් විය යුතු මූලිකම දේ මොකද්ද හා අහල පහල ගෙවල් වල මිනිස්සු ඉන්නවද කියලා බලන එක නේද අර අපේ සොරේ අභිබවා බල්ලන් උඩුබුරලන්න ගත්තොත් ගඩොල් බාග වලින් ගහලා පන්නන එක ඒකත් මූලික දෙයක් නේ මාස්ටර් නේද කොටින්ම කියනවා නම් 119 නොගහන්න ඔබ බලා ගන්න ඕනේ අන්න අන්න හරි ඔය කියපු එව්ව රාග ගායනා කරන වෙලාවට වෙනස්ද නේද මාස්ටර් ඊට අමතරව නංගිලා වගේ පාරේ ගියොත් හොඳ හුස්මක් අල්ලලා නිකන් ගිරින්න වගේ බහිර විරාගය අල්ලන්නත් ඕන නේද මාස්ටර් ඔව් එතකොට අර ඉර බෑගෙන යන ගොම්මයාමේ උච්චස්වරයෙන් අල්ලන රාගයක් තමයි විලාප රාගය හරිනේ මේ මාස්ටර් අපි එහෙනම් අභ්‍යාසයක යෙදෙමු නේද හරියට හරිනේ සංගීතයේ ඈ මෙන්න මාස්ටර් ස්වප්න රාගය අල්ලන්න පටන් ගන්න දැන් මොකේ බං කරන්නේ මොනව කරන්නද බං කන් දෙකේ අබ දෙකක් අහගෙන කට කපල නිදා ගන්නව ඈ කොහොමද පත් මම ගෑවා නුඹේ නමට පින්දීලා පිංගුත්තරි මට ඉන්නට බෑ ඔබගෙන් බේරි කුස්සියේ ලිප ළඟ නුඹ ඉන්නා විට ගින්දර පරිදි සුදු මැණිකේ කුස්සියේ ලිප ළඟ නුඹ ඉන්නා විට ගින්දර පරිදි සුදු මැණිකේ අනේ රත්තරන් මල්ලියේ ඈ ඕක නවත් බං යකෝ උඹ දැන් දවසකට අලුතෙන් සින්දු තුන හතරක් කියන්න ගත්තනේ ඕකනේ ඉතින් කරන්න බැරි අනේ මන්ද සංගීතයියේ අනේ මන්ද තම නිකන් වැස්සකට තෙමිලා නහය බර වෙලා හොටු ගලන්නේ නැහැ නොනවත්වා සින්දු ගලාගෙන ඉන්න ගන්නවා බං ඒ ඉතන්නේ නේ බට සින්දු පීනසෙයි අනේ අම්මේ මගේ කරුමේ මේක ඌරේ කරපු කරුම යපඩි සඳුන්නාද ආයක වාලක් යට දිවි ගෙවනු යකලස කලපෞරිය සකලස පසුපස එන්න විලස දුරස අඳිනාලස ඔය ඉතින් ඔය අන්නේ මහ කකුළු ඇදේට ඉතින් පටව කෙලින් යයියේ අනේ අම්මේ මොකට මම මේ සංගීත තෝරගත්තද කියලා දැන් මට හිතෙනවා මේ සංගීතයි ඇයි බං ඔයා හිතන්නේ ඔය මාස්ටර් දැන් සින්දුවක් ඇල්ලුවේ එදින් ඒ නැගිටලාද නැත්තම් හීනෙන්ද කියන්න බෑ මල්ලි මාස්ටර් දෙකක් දැම්මම 100ෙන්ද 80ෙන්ද නිින්දෙන්ද ඇහැරිලාද කියලා හොයාගන්න බෑනේ සංගීත ඩස්පින් මාස්ටර් හරි අපි නැවතුව දැනින් ආයි පටන් ගමු රාගයක් නිසිලස ගායනා කිරීමේදී සැලකිය යුතු මූලික කරුණු ලෙස ජීවිත අවධානමකින් තොරව මේ මාස්ටර් එහෙම ජීවිත අවධානමකින් තොරව ඒ කියන්නේ ඔය මෝල් ගහකින් පොඩි තැවිල්ලක් ඇඳ පොළු සාත්තුවකින් වගේ ජීවිත අවධානමකින් තොරව අද රැට එළිනදා ගන්නේ නැතුව ඉන්න හැම ඕන නම් මාස්ටර්ට ඔය රාග තාල පැත්තකින් තියලා දැන් ගෙදර යන්නකෝ ආ මිනිහේ ආස්තේනකන් බලන් ඇති හුටා
යකෝ බඩු ලිස්ට් එකක් දුන්නනේ නේ දවල්ට යන්න ගෙදර අරන් එන්න කියලා. මෙද වෙලාව ගියේ. ඔරලෝසුවේ වෙලාව 4 පහ වෙලා. පුතා. ඒ කියන්නේ මාස්ටර්ගේ නරක වෙලාව ඇවිල්ලා. දැන්වත් බඩු ලිස්ට් එක ගිනිච්චත් අඩු ගානේ රැටවත් කන්න බැරියේ. බෑ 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 බෑ. දැන් මෙහෙම මේ ගානට සිහියෙන් ගෙදර ගියොත් හාමිනේගෙන් කන්න වෙන කෑම එක මට දිරෝ ගන්න අමාරුයි. මේ මම මේ වෙච්ච දේ අමතක වෙන්න, ඒ කියන්නේ මේ මොලේ తాවකාලිකව අකර්මණ්‍ය වෙන්න යම් කිසි ක්‍රියාවලියක නිරත වෙලාම ගෙදර යනවාද? ඈ එහෙම නෑ. ඔය අපිට නොකිය කියන්නේ හෙට තැලුම් තෙල් පොඩ්ඩක් ගන්න ලෑස්ති වෙලා හිටහල්ලා කියලානේ නේ? ඉද්දකින් විතර. Is anybody there? Hi, I am Daspin here. How may I help you? Nikam phone company ekaka customer care king wage. Aiyya oya ath metana chief executive music director. Nikam mata ewa peenawa. Hamota mema peenawa. Oya queue ekkena man thamai. Me mate helin thawa dennekut innawa ithin. E unata ara oya queue ekkena mama thamai. Oh, and it's so sweet. කොම්පියුටරේ පරතරේ තියාගෙන ඔයාගේ අත මට දෙන්න පොඩ්ඩක්. ඈ අල්ලගෙන තිනවා කියන්නේ බඩක්. ඈ දඩක් ගන්නවාගේ හදවතක්. කොම්පියුටරේ පරතරේ තියන් සෞඛ්‍ය ආරක්ෂිත කෙල්ලෙක් වගේ. මේක මගේ තත්පර 30 සමංගා සෝදා සැනිටයිස් කරපු අත් දෙක. ඔයා කැමති අතක් ගන්න. නංගිට කියන්න මගේ අත ගන්න ඔයිට කලනුත් සෑහෙන කෙල්ලෝ ආවා. මන් දුන්නේ උන්. කාටවත් අත දීලා නෑ කියලා පේනවා. හරිම සොෆ්ට්. ඕ කිචිටගේ. හරියට නිකන් ක්‍රොකඩයිල් ලෙඩේ කක්කුව කියන්නේ. හැමෝම කියනවා. ඉතින් නම් ගෑයි ඔයා මෙහාට ආවේ. මම මොනවද මගෙන් කරෙන්න ඕනේ? ඔයාගේ ලග්නේ මොකක්ද? ස්ටඩි වේරියස්. මොකද? අනේ අනේ. ඒ මගේ වයිලින් එකේ නම කියුනේ. සෙගිටේරියස්. කොම්බ. නේ අනේ. එන අර සෝඩියක් සයින් එකේ ස්කේල් එකක් තියෙන්නේ. ආ කටක කටක කක්කුට්ටනේ. මේ මගුලක් කියනවා. ස්කේල් කියන්නේ කක්කුට්ටටද? ඔයා සෙගිටේරියස් දන්නේ නැද්දනේ? සෙගිටේරියස් හොඳට අහලා පුරුදුයි. මේ නංගි ඔයාට මගේ වගේ සිංහල ලග්නයක් නෑ මගේ නම් කුඹ ලග්නට අනුව හේතු වෙච්ච තැන හිටගෙන දින්ද යනවා මගේ නම් දනු ආ දනුද තරදියක් තියෙන්නේ ඔ මගේ ලග්නට අනුව මට වාසි පෙත්තට මං ආස පෙත්තට වැඩියෙන් කිරනවා එයි දැන් ඔයා මගේ ලග්නිය අහන්නේ ඒ නෑ නික පුරුද්දක් විදියට මගේ අතින් නංගි කෙනෙක් ඇල්ලුවම මම ලග්නේ අහනවා ඔ ඒ නෑ ඊට පස්සේ කේන්දර කොපියක් ඉල්ලනවා ඊට පස්සේ හඳහන් දෙකේ පාපි ග්‍රහය නැති කරලා පොරොන්දා සෙට් වෙන්න සල්ලි දීලා හඳහන් දෙක කරපනවා. මම නම් ඊට වඩා වෙනස් දෙයක් කරන්නේ. ඒ මොනවාද? මට නම් ඔය හඳහන් කොපි වැඩක් නෑ. මං කලබල බලන්නේ හඳහන් නෙමෙයි. එහෙනම් මොනවාද නංගි? කොල්ලගේ ඉතින් ඔප්පු. ඒක ලෑන් රෙජිස්ටර් එකේ තියවල නිරවුල් නම් මං කෙලින්ම හවා කියනවා. ඇත්තද? දෙකින් බින් අඟලක් මට නෑනේ. මේ ඇයි දැන් ඔයා මගේ අතින් අල්ලගත්තේ? දැන් ඔයාට මොකද කියන්න තියෙන්නේ? ආ හරිම වාසනාවන්තයි. Thank you. Congratulations. ඇයි මම කරන්න යන කොන්සර්ට් එකේ මියුසික් ඩිරෙක්ටර් ඔයා. ඈ මේ මං wow I can't believe I'm a power. ඉන්නම දෙන්නම හැමෝටම කෝල් කරලා කියනවා ඔයා හරිම ටැලන්ටඩ් පට්ටම ක්‍රියේටිව් මියුසික් ඩිරෙක්ටර් කෙනෙක් කියලා. ඔයා මට මේක ලස්සනට අදහගත නොහැකි විදිහට free of charge කරලා දෙනවා කියලා මට පොරොන්දු වෙන්න. ඈ මේ මාස්ටර් සංගීතයයි. ඇයි බං? පොඩ්ඩක් අහන්නකෝ. දැන් මේ නංගි කියපු විදියට මේ කොන්සර්ට් එක කරන එකෙන් අපිට ලොකු මොකක්ද අර ඔපචුනිටි එකකුයි ඉන්ඩස්ට්‍රි එක එක්ස්ප්ලෝ කරන්නයි. තව මේ යුනිවර්සල් මාකට් එකට පාත් එකක් හදාගන්න චාන්ස් එකකුයි හම්බ වෙනාලු. මම නම් කියන්නේ මෙච්චර දේවල් හම්බ වෙන එකේ අපි වැඩේ කරලා දෙමු කියලා. හරි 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 දැන් ඒ හම්බ වෙන එව්වට අමතරව අතට සල්ලි වලින් කීයක් විතර හම්බ වෙයිද කියලා ගියහන්කෝ නේද මාස්ටර් අන්නාදි අන්නාදි දැන් ඔය කොන්සර්ට් එකෙන් ඔච්චර ලොකු දේවල් වෙනවා නම් මාන්සියට දෙන ගාන ලොකුවටම ඇදයි නේ මේ කීයක් වගේ දෙන්න පුළුවන් කිව්වද ගියහන්කෝ ඔබ නිකන් ගාන කැපෙන ආකාරය කොහොමයි කියලාද කතා කරේ ගියහන්කෝ අර කලින් කිව්ව එව්වා ඔක්කොම දේවල් හම්බ වෙනින් හින්දා
ෆ්‍රී ඔෆ් චාර්ජ් කරලා දෙන්න කියලා කිව්වා. ආදුවක් නෑනේ ඉතින් කරමුනේ. ෆ්‍රී ඔෆ් චාර්ජ්? ඔව් මාස්ටර්. අනේ අම්මේ, මේ මාස්ටර්. ඈ? මේ බලන්නකෝ මේ නිකන් කියන්නේ. ඔබට මොකක් හරි නිකන් ඇඟ රිදෙනවා වගේ නම් නිකන් කරහම් මල්ලිය. අපට බෑ නේද මාස්ටර් මේක කරන්න? මේ සංගීත් පොඩක් ආන්නකෝ මේ දැන් මේකයි. ඈ? දැන් හැබැයි ඉතින් මේ කොන්සර්ට් එක මගහැරීමෙන් සංගීත ශාස්ත්‍රයේ අපිට අනන්‍ය වූ මේ නිසග හැකියාවන් කෘතහස්තාකාරයෙන් ලෝකයට දායාද කරන්න තියෙන මාහැඟි අවස්ථාවක් නැති වෙනා වගේ එකක් වෙනව නේද? නෑ මම කියන්නේ දැන් අර අපි මුදල්ම මතින්ද කටයුතු කිරීමෙන් ඒ අවස්ථා මගහැරෙනවා වගේ නේද? ඈ මගහැරෙනවද තහනවා? ආයේ කිම්ම මගහැරෙනවා මාස්ටර්. අපිට ජාත්‍යන්තර වේදිකාව අතික්‍රමණය කරන්න තියෙන අවස්ථාවයි. තව ගොඩාක් එව්වයි මගහැරෙනවා වොන්. හරියටම හරිනේ. මට අස්පියෝ. ඒ සංගීතය දැන් ඔය කොන්සර්ට් එක කරන වහන්තරාවට සිංග කරන්න පුළුවන්ද කියලා මම බැලුවද? අනේ ඒක නම් ඉතින් බලන්න බැරි වුණා. හැබැයි අයියේ කොණ්ඩේ ටින්ට් කරලා ස්ට්‍රේට් කරලා ඉන්නේ. ඇහි බැම ගිනි කූරෙන් ඇඳලා තියෙන්නේ. ස්කිනියක් ගහලා සෝටක් ඇඳගෙන ආවෙත් ඇවිදින්නේ තනිකරම කැට්වෝක් එකෙන් වොන්. දෙකින් විතර මාස්ටර් මේ බලන්නකෝ. ඈ? යකෝ දැන් ඔය කරන්න යන්නේ ෆැෂන් ෂෝ එකක් නෙමෙයිනේ. කොන්සර්ට් එකක් නේ. කෙල්ල කොළු වුණත් කමක් නෑ සිංග කරවන්න තමයි සංගීතාචාර්යවරු විදියට මේ අපි බැඳී ඉන්නේ. ඩස්බින් ළමයෝ. මාස්ටර්. මේ වැඩ ඉඟ වෙලා ඉන්න වෙලාවේ ඕක කොල්ලලාමු. මේ මාස්ටර්. ඕ? මේ නංගි කතා කරනකොට වොයිස් එකත් පට්ට ලස්සනයි. අත් දෙක හරීසි නෙදුයන්. අම්මපයකෝ මූට. බල කොන්සර්ට් එකක් කරනකොට කෙල්ලගේ අත සිනිදුද කියලා නෙමෙයි මම බලන්නේ. වොයිස් එක සිනිදුද කියලා. හරිද? මම මීට කලින්ුත් පට්ට වොයිස් කියපු කෙල්ලන්ගේ වොයිස් නිකන් තහඩුවක් උදළු ගන්නවා වගේ නේ තිබුණේ. ඩස්බින් අයියා! ඩස්බින් අයියා! එයා ඇවිල්ලා. ඒ පට්ටම සිනිදු වොයිස් එකක් නේද බං? යකෝ කාලේ තහඩුවකට ගල් ලෝට් එකක් බානවා වගේ. අනේ උඹේ පට්ටම වොයිස් එක දෙන්න නැත්තම් මූට දෙකක් මට. ඈ? මේ දැන් ඔය ළමයාගේ නම මොකද්ද කිව්වේ? අන්කල් මේ. නෑ මාස්ටර් මාස්ටර්. ඔව් මාස්ටර්. නගේ නම ගාන්ටාරා. ආ නගේ මේ කොන්සර්ට් එකට මම නම දාන්න ඉන්නේ ගාන්ටාරා ලයිව් ඉන් කොන්සර්ට් කියලා. ගාන්ටාරා. කතාන්දර ගැලපෙන ලස්සන නම නේද මාස්ටර්? ආ ඔව්. මේ නංගි. මේ ගමන් මාර කොන්සර්ට් එකේ ඔයයි මමයි කියන ඩුවට් එකක් කියලා පෙන්නුම දොන්. අර සුපුන් සඳට පෙමින් මැදුණු හොරහාවා නුඹයි කියන සින්දුව. අනේ අම්මේ මේ දැන් එපා බං. එක දිගට අහන්න අමාරුයිනේ. කනට ඔරොත්තු දෙන ප්‍රමාණයක් තියෙනවනේ. දැනට ඇති ඈ. මේ ගාන්ටාරා ළමයා. ඒ මාස්ටර්. දැන් ඔය ගාන්ටාරා ලයිව් ඉන් කොන්සර්ට් එක කොහෙද කරන්නේ? කවදද කරන්නේ? කරන්නේ මෙහි. ඈ? ඒක තමයි කරන්නේ හිතන් ඉන්නේ. ආ මෙහෙ හෙට? ආ ඔන්ලයින් කොන්සර්ට් එක කරන්නේ. දැන් සින්දු ටික තමයි හරියට කරගන්න ඕනේ. මං හිතන් ඉන්නේ කොන්සර්ට් එක පටන් ගන්නකොටම උපහාර කීයකින් පටන් ගන්න. ඔයාලට පුළුවන් නේද සින්දු හදලා දෙන්න? බොහොම හොඳයි. කලාවට අධිපති සරස්වති දේවියන්ට උපහාර කීයකින්ද දැන් ෂෝ එක පටන් ගන්න හදන්නේ? කවුද සරස්වති කියන්නේ? අනේ මම දන්නේ නේ. මං ඉතින් අලුතෙන් මේ ෆීල්ඩ් එක දෙවිත් ඉන්නේ පරණ අය වඳුරන්නේ. මාස්ටර්. ඈ? මේ නංගි කියන කතාව සාධාරණයි නේ. අලුත් නේ මේ නංගි. ඔයා කාටුපාර ගීතයක්ද දැන් කියන්න යන්නේ? මේ මාපිය ගුණ එකක්ද නැත්නම් ගුරු උපහාරයක්ද? මේ මං පටගාලා හදලා දෙන්නම් ඕන්. නෑ නේ. මාපිය ගුරු වැඩක් නෑ නේ. එහෙනම් මගේ ආසම ගායිකාව සෙලින් ඩියන්. මම කියන්නේ සෙලින් ඩියන්ට උපහාර ගීතයක්. හරි නේ. ඉතින් සින්දු ටික කරලා තියන්න. මං හිත කොන්සර්ට් එක කරන්න එනවා. බයි. බයි අයියා. බයි. ඈ? හිතාදර රසික රසිකාවියනි පිළිගන්න ගාන්ටාරා ලයිව් ඉන් ඔන්ලයින් කොන්සර්ට් මෙන්න පළමු ගීතය. ආදරෙන් නදිය කළා ත්‍රිකුණ තලයි තිලකිය පින්බත නුඹ වෙනුවෙන් ළඟ ඉන්න කඳුළු සලා ඉන්නට පිමින් දෙලි පුරතල් මේ ළඟට වෙලා පින්බති මමයි ඔබේ සදා ආදරී සමතා පින්බති දැන් මේ ඔයාගේ කොන්සර්ට් එක බලන්න ඔන්ලයින් එකෙක්වත් ඇවිල්ලා නැහනේ. ඔන්ලයින් කියා දැන් මෙතන හිටපු දෙන්නත් නැහැ ගියාංකෝ. ආනේ ඉරිසියාවනේ. මං කොන්සර්ට් එකක් කරන්න ගියත් මටත් එහෙමමයි වෙන්නේ. ඉරිසියාව. ඒක නෙන්න. ආ!
වගේ වයිති හිරු පටිරෝල් වලින් විතරමයි ඈ. ඕ